ලංකාවේ සහ ලෝකේ මිල අධිකම මැණික් වර්ගයක් තමයි බ්ලූ සැෆයර් නැත්නම් නිල් මැණික් කියන්නේ. කොරන්ඩම් පවුලට අයත් නිල් මැණික් වර්ග කාණ්ඩ හතකට බෙදෙනවා. පළවෙනි ගල් වර්ගය තමයි ඩීප් බ්ලූ තද නිල්. හැබැයි තද නිල් ගල කාක නිල් ගලට නම් පටල ගන්න එපා. කාක නිලට විදුලි එළිය වැදුනොත් පමණයි නිල් පාටට පේන්නේ. අංක 2 නිල් ගල. තද නිල් ලා නිල් නෙමේ. මධ්‍යස්ථ නිල. අංක 3 විවිඩ් බ්ලූ. ඒ කියන්නේ දීප්තිමත් නිල. විචිත්‍ර නිල කියලත් කියනවා. අංක 4 මේ තමයි රෝයල් බ්ලූ. අංක 5 මේ තියෙන්නේ pastel blue. Water blue, Ceylon blue කියලත් කියනවා. ඔයාලට පේනව නේද මේ ගල් එකින් එකට වර්ණය අඩු වෙනවා. අංක 6. හයවෙනි වර්ගයේ පාට බලන්නකෝ. මේ තියෙන්නේ කෝන් ෆ්ලවර් බ්ලූ. ඒ වර්ණය තවත් පාට අඩුයි. අංක 7 පර්ල් බ්ලූ. මෙය හඳුනා ගන්න ලේසිම ක්‍රමය තමයි නිල් සහ සුදු මිශ්‍ර වර්ණයකින් යුක්ත වීම. මේ නිල් ගල් අතරින් ඉහළම වටිනාකමකින් යුත් මොණර නිල කියන විශේෂ නිල් වර්ගය ගොඩක්ම හම්බ වෙන්නේ රත්නපුර රඹුක කියන ප්‍රදේශයෙන්. හැබැයි මැණික් ගලකට මිලක් නියම වෙන්නේ වර්ණය සහ බර දෙකම අනුවයි. මං හිතනවා නිල් මැණික් ගැන ඔයාලා යම් දැනුමක් ලබන්න ඇති කියලා. තවත් වීඩියෝ එකකින් ඔයාලා හමු වෙනකම් මගේ පසුබිම නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා.